ඔබ මා තුරුලේ තුරු සැඳැල්ලක නැවතුණා. Hello guys, welcome back to my YouTube channel. I hope you are all doing well. If you are new to my channel, I'm Hiru. ඉතින් ඔයා මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරලා මගේ cute YouTube family එකට join වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ මගේ no makeup makeup look එක. මේ මේකප් එක කරගන්න ගොඩාක් ලේසි. ඔයාලට විනාඩි 5ක් වගේ පොඩි කාලයක් තමයි මේ මේකප් එක දාගන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මේකප් එකක් කරන්න කලින් ඔයා ඔයාගේ ස්කින් එක ප්‍රෙප් කරගෙන ඉන්න ඕනේ. ඉතින් අද මං ප්‍රයිමර් එක විදියට යූස් කරන්නේ Ordinary brand එකේ niacinamide serum එක. සීරම් එක හොඳට මූණට ඇප්ලයි කරලා ඒක හොඳට ස්කින් එකට ඇබ්සෝබ් වෙන්න දෙනවා. ඊට පස්සේ මං නෝමලි ඩේලි යූස් කරන ක්‍රීම් එක ඇප්ලයි කරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් ඔයා ඩේලි යූස් කරන ඔයාගේ ක්‍රීම් එක ඔයාගේ ප්‍රයිමර් එක විදියට ඇප්ලයි කරගන්න. ඉතින් ඔයාට මේ වගේ සිම්පල් මේකප් එකක් දාගන්න ලොකු ලොකු දේවල් ඕනේ වෙන්නේ නෑ. ඔයාට පුළුවන් ඔයාට තියෙන දේවල් වලින් ලස්සනට මේකප් එකක් කරගන්න. ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරාට පස්සේ මම මගේ ලිප් බාම් එක ඇප්ලයි කරගන්නවා. මේක ජැනට් එකේ ලිප් බාම් එකක්. ඔයාලා ලිප්ස්ටික් ගානවා නම් අනිවාර්යයෙන්ම ලිප් බාම් එකක් ඇප්ලයි කරගන්න. මොකද ඔයාගේ ලිප්ස් කළු වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ ෆවුන්ඩේෂන් එකෙන් චුට්ටක් අරගෙන මගේ අන්ඩර් අයිස් කවර් කරගන්නවා. මොකද රෑට නිදි මරන නිසා මගේ අන්ඩර් අයිස් වල ඩාර්ක් සර්කල්ස් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා මං චුට්ටක් ෆවුන්ඩේෂන් ඇප්ලයි කරලා ඒ ටික කවර් කරගන්නවා. ඔයාලට මෙතනදී BB cream එකක් වුණත් ඇප්ලයි කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් ෆවුන්ඩේෂන් BB cream වැඩි ඇප්ලයි කරන්න කැමති නෑ. මොකද මගේ ස්කින් එක ඉක්මනට ඔයිලි වෙනවා. දැන් මං මගේ අයිලයිනර් එක ඇප්ලයි කරගන්නවා. ඉතින් හැමෝටම තියෙන ප්‍රශ්නයක් නේ අයිලයිනර් එක හරියට ඇඳගන්න බෑ කියන එක. මටත් එහෙම තමයි. මුලදි මට හරියට අයිලයිනර් එකක් ඇඳගන්න තේරෙන්නේ නෑ. හැබැයි ගොඩාක් කාලයක් ප්‍රැක්ටිස් කරලා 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 දැන් ෂේප් එකේ මට අයිලයිනර් එක ලස්සනට ඇඳගන්න පුළුවන්. මම නම් කියන්නේ ඔයාගේ ප්‍රැක්ටිස් එකෙන්ම තමයි ඔයා අයිලයිනර් එකක් ලස්සනට අඳින්න පුරුදු වෙන්නේ. ඔයාට කිසිම ප්‍රැක්ටිස් එකක් නැතුව අයිලයිනර් එක එක පාරට අඳින එක නම් අමාරු වැඩක්. ඉතින් YouTube එකේ ටියුටෝරියල් වීඩියෝස් ඕන තරම් තියෙනවා. ඔයාලා ඒව බලලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් දැන් මම ලිප්ස්ටික් එක ඇප්ලයි කරගන්නවා. අද මං කරන්නේ no makeup makeup look එකනේ. ඉතින් මම ලිප්ස්ටික් එක ගොඩාක් ඇප්ලයි කරන්න යන්නේ නෑ. හරිම පොඩ්ඩයි මං ඇප්ලයි කරගන්නේ. ඇප්ලයි කරලා මෙන්න මේ විදියට අතින් පොඩ්ඩක් ස්මජ් කරගන්නවා. නෙක්ස්ට් ස්ටෙප් එක විදියට මම මගේ බ්ලෂර්ස් ඇප්ලයි කරගන්නවා. මම සාමාන්‍යයෙන් බ්ලෂර්ස් ඇප්ලයි කරන්නේ නෑ. මොකද මගේ නෝමලි චීක්ස් රෝස පාට නිසා. ඔන්න ඉතින් මේක තමයි මගේ ෆයිනල් ලුක් එක. බලන්න ඔයාලා මේ ලුක් එකට කැමතියිද කියලා. So I'm ending today's video here. Thank you for watching. See you in the next video. Bye bye.